Aiboang all හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් ඔයාලා වැඩි දෙනෙක්ගේ ඉල්ලීම පරිදි අරගෙන ආව ඔයාලට පොරොන්දුන ගවම ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේක ඔයාලගේ අතින්ම මහලා හැට බලන්න. ඉතින් මේ ගවුමට අපි විවරයක් සහිතව නිර්මාණය කරන නිසා අපිට පුළුවන් බුරුලක් රහිතව බේසික් බ්ලොක් එක පාවිච්චි කරන්න. ඉතින් මම අද පාවිච්චි කරන්නේ බුරුලක් රහිතව බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලට බුරුලක් සමග පාවිච්චි කරන්න ඕන නම් ඔයාලා පාවිච්චි කරන්න. මම සෙමි පිටට එහෙමත් නැත්නම් බුරුලක් සහිත බේසික් බ්ලොක් එකක් හදාගන්න හැටි ඔයාලට කියලා දෙන්න තියෙනවා. ඒ බේසික් බ්ලොක් එක හදාගෙන ඔයාලට පුළුවන් මේ ගවුම නිර්මාණය කරගන්න. ඉතින් මේ විදිහට අපි වට ඇඳ ගන්නවා ස්වභාවික ඉන දක්වා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඉන ඩාට් එකත් අංශ ඩාටයක් ලකුණු කරගෙන ඔයාලගේ මූලික කර පළලින් අඟල් එකක් මේ විදිහට පළල වැඩි කරගන්න. ඉතින් මේ පැටර්න් එකට මම අඩු කරගන්නවා අඟලක්. ඉතින් ඔයාලට ඒක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ඉදිරිපස කර ගැඹුර 7ක් ගන්නවා. අපි මෙතනදී තව අඟල් භාගයක් උර හිසින් අඩු කර ගන්නවා. ඉතින් අපේ කර ගැඹුරත් 7ක් ගන්නවා. කර පළලත් අඟලකින් වැඩි කර ගන්නවා. ඒ නිසා තමයි මං උර හිසින් අඟල් භාගයක් අඩු කරගත්තේ. දැන් මේ විදිහට අපි ඉදිරියට තියාගත්ත අඟල් දෙකින් එකමාරක් මේ විදිහට නමාගෙන අඟල් භාගයක් අපේ ප්ලැකට් එක සඳහා බටන්ස් අල්ලගන්න. මේ ප්ලැකට් එක සඳහා මම මේ විදිහට නමාගෙන තියෙනවා. ඉතින් ඔයාලා මේ පතුරම නිර්මාණය කරනකොට අනිවාර්යයෙන්ම අඟල් දෙකක් ඉදිරිහින් තියාගන්න අමතක කරන්න එපා. දැන් අපිට පුළුවන් මේ අංශයෙන් අඟල් භාගයක් අඩු කරගන්න. ඒ වගේම ඔයාලට මේකට කැමති අතක් දාගන්න පුළුවන්. ඒ වුණාට මේ ගවුමට අදාළ වන අත මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ විදිහට ඩාට් මහ ගන්න ඕනේ. මම ඔයාලට කිව්වා අඟල් භාගයක් අපි අංශයෙන් හැඩ කරගන්නවා කියලා. ඒ වගේම ඔයාලට මතක් කරන්න ඕන මේ ගවුම ඔයාලට රෙද්ද මත තියලා ලේසියෙන්ම නිර්මාණය කරගන්න පුළුවන් ගවුමක්. ඉතින් ඔයාලට අවශ්‍ය වෙන්නේ බේසික් බ්ලොක් එක විතරයි. බේසික් බ්ලොක් එක අරගෙන මම මේ කියලා දෙන විදිහටම ඔයාලට පුළුවන් මේ පතුරම ආධාරයෙන් ඔයාලට රෙද්ද මත තියලා කපා ගන්න. එතකොට මැහුම් වාසි වලට විතරයි ඔයාලට අමතරව එකතු කරගන්න ඕනේ. ඔයාලා පතුරම මේ විදිහට වට ඇඳගෙන රෙද්ද කපනකොට මැහුම් වාසි තබා ගනිමින් වට කපා ගන්න පුළුවන්. දැන් අපි නිර්මාණය කරගන්න යනවා කොහොමද මේ සාය කොටස කරගන්නේ කියලා. ඉස්සරහට මේ අපි කඳ කොටසට තියාගත්තා වගේම අඟල් දෙකක් තියාගන්න ඕනේ. පිටිපස්සට ඔයාලට නැම්මට තමයි ගන්න ඕනේ. අංශයට විවරයක් ආවට කමක් නැහැ. ඊට පස්සේ ඔයාලට පුළුවන් රැලි කරගන්න. දැන් අපි මුලින්ම කරගන්න ඕනේ මේ පොකට් එක හදාගන්න එක සාය කොටසට අවශ්‍ය. ඔයාලට උඩට ප්ලැකට් එකක් වගේ දානවා නම් අඟල් 8මාරක් විතර උසට ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අඟල් 7ක් උසට ගන්න පුළුවන්. පළල විදිහට අඟල් 6ක් හෝ 6මාරක් තියාගන්න පුළුවන්. දැන් මම මෙතනදී 7ක් අරගෙන නැවත 1මාරක් ඉහළට ලකුණු කෙරුවා. ඉතින් ඔයාලා ඉස්සල්ලාම මේ විදිහට පොකට් එක හොඳින් ලස්සනට කපාගෙන ඊට පස්සේ මේ කොන් මේ හොඳට අයන් කරගෙන මහුම් වාසි නමාගෙන ඔයාලට මේක රෙඩි කරගන්න පුළුවන් ගවුමට අල්ලන්න. ඉතින් මේ වගේ පොකට් දෙකක් මේ ගවුම සඳහා අපි පාවිච්චි කරනවා. ඒ නිසා ඔයාලට දෙකක් මේ පොකට් වලින් කපා ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා පාවිච්චි කරන්නේ 36 පල්ල රෙද්දක් නම් ඔයාලා තෝරගත්ත උස අණුව හරියට මේ විදිහට අංශයෙන් ඔයාලා ඉන මුදුනේ ඉඳලා
මේ විදිහට අඟල් 6ක් විතර පහළට ලකුණු කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ පොකට් එකට අවශ්‍ය කරන උස සහ පල්ල ලකුණු කරලා මේ මත පොකට් එක අල්ලගන්න. ඉතින් මම මෙතනදී පොකට් එක නිර්මාණය කරනකොට මෙහුම් වාසිත් එක්ක වැඩිපුර තමයි අරගෙන තියෙන්නේ. මම මෙතන අල්ල ගන්නකොට ඔයාලා දැක්කා මම අඩු මිම්මක් තමයි ලකුණු කෙරුවේ. ඉතින් මේ විදිහට ටෙන්ෂන් එක වැඩි කරගෙන ඔයාලට පුළුවන් සායි කොටස රැලි කරලා කඳ කොටසට අල්ල ගන්න. දැන් අපි නිර්මාණය කරගමු පිටුපස කොටස. පිටුපස කොටස නැම්මට ගන්න අමතක කරන්න එපා. මොකද අපි ඉදිරිපසට විවරයක් තියලා තියෙන්නේ. එතකොට ඔයාලා පිටුපස සඳහා බුරුලක් රහිතව බේසික් බ්ලොක් එක පාවිච්චි කරලා මේ විදිහට ඉන දක්වා වට ඇඳගෙන ඉන ඩාට් එකත් ලකුණු කරලා ඉන ඩාට් එක මහ ගන්න පුළුවන්. ඒ වගේම කර පළලින් අපි ඉදිරිපසට වගේම අඟලක් වැඩි කරගන්නවා. කර ගැඹුරුනුත් අඟලක් වැඩි කරගන්නවා. ඒ නිසා අපි මෙතනදී උරහිසින් අඟල් භාගයක් අඩු කරගන්නවා. මේ විදිහට අංශෙනුත් මම අඟල් භාගයක් හැඩ කරගන්නවා. මෙතනදී අඟලයි ඒ වගේම කර ගැඹුරුනුත් අඟලයි. මෙතනින් මම අඟල් භාගයක් අඩු කරගන්නවා. දැන් අපි පිටුපස කොටස නිර්මාණය කරලා ඉවරයි. දැන් ඔයාලට ගැටලුවක් තියෙනවා නම් කොහොමද මෙහුම් වාසි තියාගන්නේ කියලා හොඳින් බලාගන්න. මොකද මෙහුම් කලාවට ආධුනිකයි ඉන්නවනම් මේ පිළිබඳව කිසි දැනුමක් නැති අය ඉන්නවා. ඉතින් සමහර අය එහෙම කියලා තිබුණා දන්නේ නැහැ කොහොමද මෙහුම් වාසි තියාගන්නේ කියලා. ඉතින් ඔයාලා පතුරම වෙනම කපලා රෙද්ද මත තියලා කරන ගමන් මේ විදිහට ඔයාලට පුළුවන් ඉනට අඟල් භාගයයි අංශයට අඟලක් ඒ වගේම අත් කටට අඟල් භාගයයි උරහිසට අඟල් භාගයයි ඔයාලගේ කරට අඟල් භාගයක් පාවිච්චි කරන්න. ඉතින් කරට අඟල් කාලක් වුණත් ප්‍රමාණවත් වෙන. ඒත් ඔයාලා අලුත් කෙනෙක් නම් අඟල් භාගي ගත්තට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ විදිහට නැම්මඩ තමයි ගන්න ඕනේ. දැන් මේ ඉදිරිපස සඳහා ඔයාලා එතනදී මෙහුම් වාසි තියා ගන්නවා නම් මේ අපි අඟල් දෙකක් තියාගත්ත තැනට ඉහළටයි පහළටයි පමණක් මෙහුම් වාසි තියා ගන්න. මොකද අඟල් දෙකේ පල්ල නැවත වැඩි කරගන්න යන්න එපා. මේ විදිහට ඕපන් කරගෙන මෙහුම් වාසි තියා ගන්න. අර වගේම අංශයට මම අඟලක් තියා ගන්නවා. ඒ වගේම අත් කරට අඟල් භාගයයි උරහිසට අඟල් භාගයයි කරට අඟල් කාලේ සිට අඟල් භාගයක් මේ විදිහට හරියටම මේ ප්ලැකට් එක කපලා තියෙන ඒ හැඩයටම වට මේ විදිහට මෙහුම් වාසි තියාගෙන පිළිවෙලට ගන්න ඕන. මේ දෙක ළඟින් ඔයාලා මේක වැඩි කරගන්න යන්නේ මේ විදිහටම කපා ගන්නවා. මොකද අපි ඔක්කොම මෙහුම් වාසි ප්ලැකට් එකට හරියාකාරව දීලා තියෙන නිසා. ඉතින් මේ විදිහට තමයි අපි මෙහුම් වාසි තියාගන්නේ. ඉතින් මේකෙන් දෙකක් අපිට අවශ්‍ය වෙනවා. මේක පිටිපස පළුව අපි නැම්මට කපා ගන්න අවශ්‍ය වෙනවා. දැන් අපිට අවශ්‍ය වෙනවා අපේ අත් කොටස නිර්මාණය කරන්න. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ පතුරුමින් ලබාගත් අතවට අරගෙන හතරට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා ක්‍රවුන් උස හදාගෙන බේසික් බ්ලොක් එකක් හදාගන්න හැටි. ඉතින් මම ගොඩාක් වීඩියෝස් වල බේසික් බ්ලොක් එක කියලා දීලා තියෙනවා. ඒ නිසා මම අද ඒ ගැන කතා කරන්නේ. මම කලින් හදාගත්ත බේසික් බ්ලොක් එකක් ආධාරයෙන් තමයි මගේ අත නිර්මාණය කරගන්නේ. ඉතින් මේ විදිහට මම අතක් කපා ගන්නවා. ඔයාලට මේ අත දිග අඟල් 8 සිට 10ක් පමණ ගන්න පුළුවන්. ගොඩාක් දිගට මේ මොස්තරය අනුව අත දාලා නැහැ. ඉතින් ඔයාලට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම පොඩි බෝ එකක් මේ අත වටේ ගිහින් තියෙනවා. අපි ඒකත් කොහොමද නිර්මාණය කරන්නේ කියලා ඉගෙන ගමු. ඒ වගේ මේක පප් ස්ලීව් එකක්. ඉතින් මේ රැලි ප්‍රමාණයත් ටිකක් වැඩියෙන් යොදාගෙන තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක නිසියාකාරව නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕන මේක පප් ස්ලීව් එකක් නිසා ඔයාලගේ ක්‍රවුන් උස අඟල් දෙකකින් වැඩි කරගන්න එක. ඉතින් මේ විදිහට මම අඟල් දෙකකින් ක්‍රවුන් උස වැඩි කරගෙන ඊට පස්සේ මම මේ පෙන්ලා දෙන ආකාරයට අත් කොටස කපා ගන්න ඕනේ. ඉතින් මම ඔයාලට
ගොඩාක් අත් වර්ග කියලා දීලා තියෙනවා. බලන්න වීඩියෝස් වල පප් ස්ලීව් ගොඩාක් කියලා දීලා තියෙනවා. ගොඩක් වීඩියෝස් වල ඔයාලට අලුත් මෝස්තර තමයි දකින්න ලැබෙන්නේ. ඊට පස්සේ මේ විදිහට මං මේ තීරු වෙන් කර ගන්නවා. ඔයාලත් මේ ආකාරයටම කොටස් වෙන් කරගෙන මෙතෙන් සිට අඟල් දෙක තමයි මම ගන්න. ඔයාලට ඒක 2.5ක් වුණත් ගන්න පුළුවන්. ඉහළටත් මම ගන්න අඟල් 2ක්. ඔයාලට ඊට වැඩියෙන් වුණත් මේක නිර්මාණය කර ගන්න පුළුවන්. ඕපන් එක වැඩිපුර තියන්න අවශ්‍ය නම්. ඉතින් මෙතනදී මම මේ විදිහට තමයි අත නිර්මාණය කරලා තියෙන්නේ. දැන් අපි මේක කපා ගන්නවා. මේ විදිහටම කපා ගන්න. ඊට පස්සේ වෙනත් කොලයක් අරගෙන අපි තව වැඩිපුර රැලි ඕන නම් මේ විදිහට අපි තව ඕපන් කරගන්නවා. දැන් වෙනත් කොලයක් අරගෙන ඒ කොලය මත සිරස් රේඛාවක් ඇඳලා ඔයාලා මේ නිර්මාණය කරගත් අත් කොටස තියාගන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඔයාලා අත් කොටස හදාගෙන වට කපා ගන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලා ලස්සන පප් ස්ලීව් එකක් නිර්මාණය කරගන්න පුළුවන්. බෝ එකක් සමග මේ අපි අත දැන් වට කපා ගන්නකොට මෙහුම් වාසි තියාගනිමින් ඔයාලට එකවර කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කඳ කොටස නිර්මාණය කරනකොට කඳ කොටස මෙහුම් වාසි අංශයට අඟල් 1ක් තියාගත්තා නම් අතටත් අංශය සඳහා එකක් තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතනදී මේ ආකාරයට දෙපැත්තට නමලා ඔයාලට කැමති පළලක් ගන්න පුළුවන්. මෙතනදී අඟලක් ඕනේ නම් ඔයාලට අඟලක් මහතට ඕන නම් අඟල් 2.5ක් පමණ පළලට පටියක් තමයි අවශ්‍ය වෙන්නේ. මෙතින් ඔයාලට මේ විදිහට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මුලින්ම පයිපින් එකක් ඔයාලා හදා ගන්න ඕන අඟල් 1යි කාලක විතර. ඒක දෙකට නමලා ඉස්සල්ලා මේ කර්ව් හැඩේ මේ පොඩි රවුන්ඩ් කෑල්ලක් තියෙන්නේ. අපි ඒක වටේට පයිපින් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ගැට ගහ ගන්න. ඔයාලට කැමති පල්ලකට ගන්න පුළුවන්. මෙතනදී මං අඟල් දෙකක් පමණ පල්ලට අරගෙන ඊට පස්සේ අඟල් භාගේ නමලා අඟලක් විදිහට ගත්තා. ඉතින් මං සෙන්ටිමීටර වලින් තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් හමු වෙමු නැවතත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. ඒ වගේම අමතක කරන්න එපා මගේ වීඩියෝස් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස්, චෝදනා, යෝජනා කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඉතින් ඔයාලා හැමදෙනාටම බොහොම ස්තුතියි. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.